English School with Leel YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා අපි singular nouns plural nouns කරන ආකාරය පිළිබඳ මේ වන විටත් පාඩම් 3කින් සාකච්ඡා කරලායි තියෙන්නේ. එතකොට මේ වනට අපි ක්‍රම 22ක් සාකච්ඡා කරලා තියෙනවා. ඔයගොල්ලෝ පළවෙනි වතාවට අද නම් දකින්නේ අපේ මේ YouTube channel එක. ඔයගොල්ලන්ට පල්ලෙහා description එක తీරුවෙන් මම links තුනක් දාලා තියෙනවා. අපේ singular nouns plural nouns කරන මුල් පාඩම් 3 ඒ පාඩම් 3ට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් යම් කිසි දැනුමක් ලබාගෙන මේ පාඩමට එන්න. මොකද ඒක ඉතාමත් පහසු වේවි ඔයගොල්ලන්ට මේ ගැන අවබෝධයක් ලබා ගන්නට. හරි. එහෙනම් ඉතින් තවමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් මතක් කරන්න ඕන පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේම bell අකුණ එබුවොතින් ඔයගොල්ලන්ට පුළුවන් අපි දාන අලුත් සියලුම පාඩම් මාලාවන් notification නම් මාර්ගයෙන් ඔයගොල්ලන්ට ලබා ගන්න. හරි. එහෙනම් අපි අපේ පාඩම් පටන් ගනිමු. අපිට අද කතා කරන්න තියෙන්නේ singular noun එකක් plural noun එකක් වන 23 වෙනි අවස්ථාව. මම මුලින්ම කිව්වා ඔයගොල්ලන්ට ක්‍රම 30ක් පමණ තියෙනවා කියලා. ඒ ක්‍රම 30න් 22ක් අපි මේ වෙනට සාකච්ඡා කරලා තිනවා. 23 වෙනි ස්ථානයේ ඉඳලා තමයි අද අපි සාකච්ඡා කරන්න යන්නේ. ඔව්. එතකොට සමහර වෙලාවට අපිට සමහර letters ඒ වගේම සමහර numbers plural කරන්න සිද්ධ වෙනවා. apostrophe සමග s අකුර එකතු කිරීමෙන්. apostrophe කියලා කියන්නේ උඩුකමාව. මේ උඩුකමාවත් එක්ක s අකුර එකතු කරලා අපිට සිද්ධ වෙනවා සමහර singular nouns plural nouns කරන්න. සමහර singular nouns කියලා මෙතනින් අදහස් කරේ ඇතැම් English letters. හරි. ඉංග්‍රීසි අකුරු වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනත් අකුරක් වෙන්නත් පුළුවන්. ඕනම letter එකක්. හරි. ඕනම letter එකක් බහුවචන කරනකොට ඒ letter එකත් එක්ක පිටිපස්සෙන් උඩුකමාව දාලා නැත්නම් apostrophe දාලා s අකුර එකතු කිරීමෙන් තමයි බහුවචන කරන්නේ. ඒ වගේම number එකක් වුණත් එහෙම ඉලක්කමක්. ඒතර ඉලක්කමට පිටිපස්සෙන් apostrophe දාලා s අකුර එකතු කරලා තමයි අපි බහුවචන කරන්නේ. දැන් උදාහරණයක් විදිහට මට කියන්න ඕන t අකුරු 5ක්. එහෙනම් මම කියන්නේ 5 t's. හරි. 5 t apostrophe s 5 t's. t අකුරු 5ක්. ඒතර මට කියන්න ඕන 9 ඉලක්කම් 4ක්. එතකොට මම කියන්නේ 4 nines 9 apostrophe s. හරි. දැන් මම හිතනවා ඔයාලට පැහැදිලි numbers or letters කොහොමද plural කරන්නේ කියලා. හරි. දැන් අපි යමු 24 වෙනි අවස්ථාවට. Hebrew වලින් පැමිණි නැත්නම් යුදෙව් භාෂාවෙන් පැමිණි සමහර nouns තියෙනවා. අපි ඒවා plural කරන්නේ im එකතු කිරීමෙන්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් cherub. cherub කියලා කියන්නේ ළමෙක් වැනි දේව දූතයා. එතකොට මේක බහුවචන කරනකොට අපි කරන්නේ im එකතු කරනවා. එතකොට cherubim වෙනවා. හරි. එතකොට cherub කියන වචනෙට im එකතු කළා තමයි බහුවචන වුනේ cherubim. නමුත් modern english වලදී අපි මේක cherubs කියලා පාවිච්චි කරනවා බහුවචන ස්වරූපයෙන්. එතකොට cherub කියන එක cherubim වෙනවා im එකතු වෙලා. ඊට අමතරව cherubs කියලාත් අපි කියනවා plural form එකේදී. ඒ වගේම seraph. seraph කියලා කියන්නේ උසස් පන්තියේ දේවදූතයා. හරි. මේ ඔක්කොම මේ Hebrew language එකෙන් නැත්නම් යුදෙව් භාෂාවෙන් පැමිණි වචන. එතකොට seraph කියන එකට im එකතු වෙනවා. එතකොට seraphim වෙනවා. නැත්නම් seraphs කියලාත් අපි කියනවා. එතකොට seraph කියලා කියන්නේ උසස් පන්තියේ දේවදූතයා. seraphim නැත්නම් seraphs කියලා කියන්නේ උසස් පන්තියේ දේවදූතයන්. හරි. ඒ වගේම තමයි ප්‍රංශ භාෂාවෙන් පැමිණි සමහර nouns තියෙනවා. හරි. එතකොට ඒවා බහුවචන කරනවා නැත්නම් plural form එකේදී අපි කරන්නේ ඒ ප්‍රංශ භාෂාවේ තියෙන බහුවචන ස්වරූපයෙන්ම තමයි තබන්නේ. right. උදාහරණයක් විදිහට ගත්තොත් අපි නෝනට කියනවා madam. madam m a d a m e madam. මේක plural කරනකොට අපි කියන්නේ madam කියලා. එතකොට m e s d a m e s. එතකොට මෙතන s අකුරු silent වෙලා හරි s අකුරු කියවෙන්නේ නැහැ. අපි කියන්නේ madam. madam. ඒ වගේම මහත්මයාට අපි කියනවා monsieur. monsieur කියන්නේ මහත්මයා. එතකොට මහත්වරුට අපි කියන්නේ monsieur. s අකුරක් කියවෙන්නේ නැහැ. දැන් වලට පැහැදිලි ප්‍රංශ භාෂාවෙන් පැමිණි singular nouns plural කිරීමේදී ඒ ප්‍රංශ භාෂාවේ තියෙන බහුවචන ස්වරූපය ඒ විදියටම අපි භාවිතා කරනවා. ඊළඟට 26 වෙනි අවස්ථාව යටතේ අපි කතා කරන්න යන්නේ සමහර singular nouns තියෙනවා singular අවස්ථාවේදී අර්ථ දෙකයි. හැබැයි
ප්ලූරල් අවස්ථාවේදී තියෙන එක අර්ථය. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් light. light කියලා අපි කියනවා ආලෝකය. ඒ වගේම ලාම්පුව කියන අදහසත් අපි ගන්නවා light වල. හැබැයි lights කිව්වොත් ඒකේ අදහස ලාම්පු නැත්නම් පහන් කියන අර්ථය තමයි තියෙන්නේ. ඒතර light කියනකොට අර්ථ දෙකක් ආවා ආලෝකය නැත්නම් පහන. එහෙම නැත්නම් lights කියලා එනකොට පහන් නැත්නම් ලාම්පු කියන අර්ථය ආවා. හරි. ඊළඟට practice. practice කියන වචනේ අර්ථ දෙකක් තියෙනවා. එකක් තමයි පුරුද්ද. අනිත් එක තමයි පුහුණුව. දැන් කිසියම් වෘත්තයක නියැලීමෙන් ඇතිවන පුහුණුව නැත්නම් පරිචයයට අපි කියනවා practice කියලා. ඒතර practice කියන එකේ අර්ථ දෙකක් තියෙනවා. ඒ තමයි පුරුද්ද සහ අනිත් එක පුහුණුව. හරි. ඒතර practices වෙනකොට පුරුදු. එතකොට singular අවස්ථාවේ පුරුද්ද පුහුණුව කියන අර්ථ දෙකම ආවා. හැබැයි plural අවස්ථාවේදී practices කියන අවස්ථාවේදී ආවේ පුරුදු කියන අර්ථය විතරයි. ඒ තමයි 26 වෙනි අවස්ථාව. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ 27 වෙනි අවස්ථාව ගැන. සමහර singular nouns ගත්තාම ඒවට plural ස්වරූප දෙකක් තියෙනවා. හරි. singular ස්වරූප එකයි. හැබැයි plural ස්වරූප දෙකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් brother. brother කිව්වම සහෝදරයා. එකම මවගේ දරුවන්ට අපි කියනවා සහෝදරයෝ කියලා. ඒතර brothers කියන්නේ සහෝදරයෝ. ඒ වගේම brethren කියලා කියන්නේ අපි සමහර වෙලාවට ප්‍රකාශ කරන අපිත් එක්ක ඉන්න හිතවතුන්ටත් සහෝදරයෝ කියලා. එයාලට කියන්නේ brethren. හරි. එතකොට එයාලා එකම මවගේ දරුවෝ නෙමෙයි. ඒතර පැහැදිලි brother කිව්වෙන් පස්සේ ඒක අර්ථයයි මේ එක ස්වරූපයයි තියෙන්නේ. හරි. ඒතර බහුවචන ස්වරූප දෙකක් තියෙනවා brotherට. ඒ තමයි brothers and brethren. හරි. ඊළඟට අපි යමු ඊළඟ අවස්ථාවට. cloth. cloth කියලා කියන්නේ රෙද්ද. CLOTHS clothes කිව්වහම රෙදි නැත්නම් ඇඳුම් කියන අර්ථ දෙකම තියෙනවා. හරි. ඒතර singular අවස්ථා එකයි plural ස්වරූප දෙකයි. හරි. ඒ වගේම index. index කියලා කියන්නේ දර්ශකය. හරි. එතකොට බහුවචන ස්වරූපෙදී indices නැත්නම් indexes. indexes උනොත් වෙන්නේ ඒකේ අදහස තමයි දැන් අපි දන්නවා body mass index BMI කියලා අපි කෙටියෙන් කියන්නේ ශරීර ස්කන්ධ දර්ශකය. අන්න ඒ දර්ශකයට තමයි index කියලා කියන්නේ. index කියලා කියන්නේ INDEX ඒ අවස්ථාවේ දර්ශකය තමයි අර්ථය. ඒ වගේම අපි දන්නවා බීජගණිතයේදීත් අපිට ඉගෙන ගන්නවා දර්ශක ගැන. එතකොට මම කිව්වා EX වලින් අවසන් වෙච්ච nouns ගත්තාම EX අයින් වෙලා ICES කියන අකුරු හතර එකතු වෙලා indices වෙනවා කියලා. හරි. එතකොට බීජගණිතයේ සඳහන් වන දර්ශක වලට අපි කියන්නේ indices. එතකොට index කියනකොට singular අවස්ථාවේදී එක විදියයි තියෙන්නේ. plural අවස්ථාවේදී ස්වරූප දෙකක්. ඒ තමයි 27 වෙනි අවස්ථාව. ඊළඟට අපි කතා කරනවා 28 වෙනි අවස්ථාව. හරි. අපි මෙතෙන්දී කතා කරන්නේ ON වලින් අවසන් වන nouns ගැන. ON වලින් අවසන් වන nouns තියෙනවා. ඒව බහුවචන වෙනකොට සිද්ධ වෙන්නේ ON ඉවත් වෙලා ඒ අකුර තමයි එකතු වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් phenomenon සංසිද්ධි වෙනකොට ON ඉවත් වෙලා ඒ අකුර තමයි එකතු වෙන්නේ phenomena බවට පත් වෙනවා. හරි. criterion නිර්ණායකය ON ඉවත් වුණා ඒ අකුර එකතු වෙනවා criteria බවට පත් වෙනවා. criterion නිර්ණායකය criteria නිර්ණායක. ඒ වගේම තමයි සමහර singular nouns තියෙනවා අපි දන්නවා. singular අවස්ථාවේදී එක අර්ථයයි plural අවස්ථාවේදී අර්ථ දෙකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් color කියලා කියන්නේ වර්ණය. colors කියලා කිව්වොත් අපි වර්ණ වලටත් කියනවා. ඒ වගේම දජය නැත්නම් කොඩිය කියන අර්ථයත් colors වල තියෙනවා. ඒතර බලන්න singular අවස්ථාවේදී එක අර්ථයක් දෙබ්බා plural අවස්ථාවේදී අර්ථ දෙකක්. ඒ වගේම custom කියන පදය ගත්තොත් custom කියන්නේ සිරිත. customs කිව්වහම සිරිත්. ඊට අමතරව රේගුවටත් අපි කියනවා customs කියලා.
සිංගියුලර් අවස්ථාවේදී එක අර්ථයයි ප්ලූරල් අවස්ථාවේදී අර්ථ දෙකයි. දැන් තව අවස්ථාවක් ගත්තොත් මැන. මැන කියන්නේ ක්‍රමය. මැනස් කිව්වහම ක්‍රම කියන අර්ථයක් තියෙනවා. නැත්නම් අපි අහන්නේ මැනස් දන්නේ නැද්ද කියලා හොඳ පුරුදු. එතකොට මැන ක්‍රමය මැනස් කියන්නේ ක්‍රමවලටත් කියනවා හොඳ පුරුදු වලටත් කියනවා. ඒ වගේම ක්වාටර් කියන්නේ කාල හතරෙන් එක. එතකොට ක්වාටර්ස් කිව්වහම කාලේව ගොඩක්. ඒ කියන්නේ හතරෙන් එක ඒවා ගොඩක්. ඊට අමතරව ක්වාටර්ස් කියලා අපි කියනවා නිල නිවාසයටත්. හරි. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි ඒ නවුන්ස් ගත්තාම සිංගියුලර් අවස්ථාවේදී එක අර්ථයයි ප්ලූරල් අවස්ථාවේදී අර්ථ දෙකයි. ඊළඟට අපි කතා කරන්නේ සිංගියුලර් නවුන්ස් ප්ලූරල් නවුන්ස් වන අවසාන අවස්ථාව කියන්නේ 30 වෙනි අවස්ථාව. 30 වෙනි අවස්ථාවේට අපි කතා කරන්නේ සමහර සිංගියුලර් නවුන්ස් තියෙනවා සිංගියුලර් අවස්ථාවේදී එක අර්ථයයි ප්ලූරල් අවස්ථාවේදී තවත් අර්ථයක්. එහෙම නවුන්ස් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට පිසික් PHYSIC පිසික් කියලා කිව්වෙන් පස්සේ එතන කියන්නේ වෛද්‍ය විද්‍යාවට තමයි එතන පිසික් කියලා කියන්නේ. හැබැයි මේකට S ගොඩක් එකතු වුණාම ෆිසික්ස් වුණාම මේක භෞතික විද්‍යාව වෙනවා. වෛද්‍ය විද්‍යාව භෞතික විද්‍යාව වෙනවා. ෆිසික්ස්. හරි. ඒ වගේම ෆෝස් කියලා කියන්නේ බලය. හරි. ෆෝසස් කියනකොට බලයන්ටත් කියනවා ඊට අමතරව හමුදාවටත් කියන්නේ 3 ෆෝසස් කියලා කියන්නේ ත්‍රිවිධ හමුදාව. හරි. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි සිංගියුලර් අවස්ථාවේදී එක අර්ථයයි ප්ලූරල් අවස්ථාවේදී මේවට අර්ථ දෙකක් එනවා. ඉතින් මම හිතන්නේ පැහැදිලි සිංගියුලර් නවුන්ස් ප්ලූරල් නවුන් යන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ පාඩම ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. හරි. ඉතින් එහෙනම් අපි නවුන්ස් කියන පාඩම, ඒ කියන්නේ සිංගියුලර් නවුන්ස් ප්ලූරල් නවුන්ස් පාඩ පත්තන කරන ආකාරය පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගත්තා. ඒ වගේම අපි එහෙනම් ග්‍රැමර් වල තවත් අලුත් පාඩමක් verbs කියලා ආරම්භ කරනවා ඊළඟ දවසේ. එතකොට පටන් ගන්නකොටම අපි මේ නවුන්ස් කියන මාතෘකාව, ඒ කියන්නේ සිංගියුලර් නවුන්ස් ප්ලූරල් නවුන්ස් වෙන්නේ කොහොමද කියලා කතා කරනකොට මම ඔයාලට පොරොන්දු වුණා ක්‍රම 30ක් කතා කරනවා කියලා. ඉතින් අපි ක්‍රම 30ම සාකච්ඡා කරලා අවසానයි. මේ ක්‍රම 30ට අමතරව අපිට තවත් අවස්ථා දෙකක් තියෙනවා සාකච්ඡා කරන්න. ඒ තමයි abstract nouns සහ uncountable nouns. abstract nouns සහ uncountable nouns ගත්තාම ඒවත් singular ස්වරූපයෙන් තමයි තියන්නේ. නමුත් abstract nouns සහ uncountable nouns කියන මාතෘකා අපි වෙනම කතා කරන ටිකක් දිග මාතෘකා දෙකක් නිසා මෙතෙන්දී අපි ගැන කතා කරන්න යන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඔයාලා හොඳ අවබෝධයක් ලබා ගන්න ඇති කියලා singular nouns plural nouns කරන ආකාරය පිළිබඳව. ඉතින් ආයෙත් මතක් කරන්න ඕන තාමත් subscribe කරේ නැත්නම් subscribe කරන්න bell icon එක ඔබලා පුළුවන් අලුත් වීඩියෝස් ගැන notification ලබා ගන්න. ඒ වගේම මතක් කරන්න ඕන පරණ පාඩම් වල links මම පල්ලෙහා දාලා තියෙන description එක තීරුවේ. ඊට අමතරව අපේ channel එකට ගිහින් බලන්න තවත් අලුත් දේවල් කීපයක් ඔයගොල්ලෝ අපෙන් අහපු සමහර ප්‍රශ්න වලට පිළිතුරු දාලා අපි වෙනම වීඩියෝ වගේක් කරලා තිනවා. ඒවත් මේ channel එකේ තියෙනවා. ඒවත් ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. නරඹලා ඔයගොල්ලන්ගේ දැනුම වැඩි දියුණු කරගන්න. ඒ වගේම අලුත් පාඩමකින් ඔයගොල්ලෝ නැවත වතාවක් හමු වෙනකන් ඔබට සුබ දවසක්.